අද වීඩියෝ එකකින් මේ පොට් එක කොහොමද ගොතාගන්නේ කියලා තමයි කියලා දෙන්නේ. මේ විදිහට මිලි 3 ගෙතුම් කටුව ගන්න. ඔයාලා කැමති පාටක වූල් ගලපගෙන ගන්න. මේ විදිහට මැජික් රින් එක දාලා මැජික් රින් එකෙන් මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊළඟට ඩබල් ක්‍රොෂේ 12ක් මේ විදිහට මැජික් රින් එක ඇතුළට මේ විදිහට දාගන්න. ඩබල් ක්‍රොෂේ 12 දාගෙන අවසන් වෙලා දාගත්ත දම්වැල් 3 තුන්වෙනි දම්වැලට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගෙන ඒ වටය අවසන් කරගන්න. ඊළඟ වටේදීත් මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ එක ස්ටිච් එකකට මේ විදිහට ඩබල් ක්‍රොෂේ 2 ගානේ දාගන්න. පළවෙනි ස්ටිච් එකට එක ඩබල් ක්‍රොෂේ එකක් දාගත්තාම ඇති. මොකද දම්වැල් 3 තියෙන නිසා. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට මේ විදිහට ඩබල් ක්‍රොෂේ 2යි. ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ 2යි. ඒ විදිහට වටයම එකකට 2 ගානේ ඩබල් ක්‍රොෂේ දාගෙන පිරවිලි කරගන්න. ඊට පස්සේ දාගත්ත පළවෙනි දම්වැල් 3 උඩම තියෙන ස්ටිච් එකට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න මේ විදිහට ඩබල් ක්‍රොෂේ 24ම දාගෙන අවසන් වෙලා. ඊළඟ වටේ පටන් ගමු. ඊළඟ වටේත් මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. ඊට පස්සේ ඒ ස්ටිච් එකට මේ විදිහට එක ඩබල් ක්‍රොෂේ එකක් දාගන්න. එතකොට එතන ඉන්ක්‍රීස් එකයි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට එක ඩබල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාගන්න. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඒ කියන්නේ ඩබල් ක්‍රොෂේ 2ක් එක ස්ටිච් එකකට මේ විදිහට දාගන්න. ඊළඟ ස්ටිච් එකට එක ඩබල් ක්‍රොෂේ 1යි. ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ 2යි. ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ 1යි. ඊළඟ ස්ටිච් එකට ඩබල් ක්‍රොෂේ 2යි. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. මේ විදිහට ඩබල් ක්‍රොෂේ 2යි. ඊළඟ එකට ඩබල් ක්‍රොෂේ 1යි. ඊළඟ එකට 2යි. ඊළඟ එකට 1යි. ඒ වගේ වටේම පිරවිලි කරගන්න. ඊට පස්සේ දාගත්ත දම්වැල් 3 උඩම දම්වැලට ස්ලිප් ටිච් එකකින් මේ විදිහට සම්බන්ධ කරගන්න. ඊළඟ වටේ පටන් ගමු. මේ විදිහට එක දම්වැලක් දාගන්න. ඊට පස්සේ මෙතනදී අඩු කිරීමක් හෝ වැඩි කිරීමක් සිදු වෙන්නේ නැහැ. එකකට එක ගානේ ස්ටිච් 36ටම සිංගල් ක්‍රොෂේ 36ක් දාගන්න තියෙන්නේ මේ විදිහට. ඒ දාගන්නකොට මතක් කළා මේ විදිහට බෑක් ලූප් එකට පළවෙනි වටේ විතරක් මේ විදිහට බෑක් ලූප් එකට සිංගල් ක්‍රොෂේ දාගන්න. මේ විදිහට පළවෙනි වටේදී සිංගල් ක්‍රොෂේ 36ක් දාගන්න. පළවෙනි වටේ කරනකොට මතක් කළා බෑක් ලූප් එකට පමණක් දාගන්න. ඊට පස්සේ අනිත් වට 9ම සිංගල් ක්‍රොෂේ 36 ගානේ පිරවිලි කරගන්න. මේ විදිහට බෑක් ලූප් එකට පළවෙනි වටේ පමණක් දාන්න. ඊළඟ වටය නෝමල් විදිහට දාගෙන යන්න සිංගල් ක්‍රොෂේ. මේ විදිහට පළවෙනි වටේ අවසන් කරලා මේ විදිහට පළවෙනි එකට මේ විදිහට ස්ලිප් ටිච් එක දාගන්න. ඊට පස්සේ නැවත දම්වැලක් දාගෙන වටයම මේ විදිහට සිංගල් ක්‍රොෂේ කරගන්න දෙවෙනි වටේදී. ඒ විදිහට වට 9ම ඉතුරු වට 9ම මේ විදිහට සිංගල් ක්‍රොෂේ කරගන්න. මේ තියෙන මේ විදිහට වට 9ම පිරවිලි කරගත්තට පස්සේ තියෙන විදිහ. එතකොට ඔක්කොම වට 10ක් පිරවිලි වෙලා තියෙන්න ඕනි. ඊට පස්සේ ඊළඟ 11 වෙනි වටේදී මේ විදිහට දම්වැල් 3ක් දාගෙන ෆ්‍රොන්ට් ලූප් එකට මේ විදිහට ඉස්සරහා තියෙන මේ ලූප් එකට
ඩබල් ක්‍රොෂේ එක ගානේ දාගෙන වටේම යන්න. එතකොට ඔක්කොම ඩබල් ක්‍රොෂේ 36ක් පිරවිලි වෙලා තියෙන්න ඕනි. ඩබල් ක්‍රොෂේ 36ම පිරවිලි කරගෙන දාගත්ත පළවෙනි දම්වැල් තුනට ඒකට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. මේ කොටස මේ විදිහට ගොතලා අවසන්. ඊට පස්සේ නූල කපලා අයින් කළා මේ විදිහට නූල වලට පුළුවන් ඇතුළට වෙන්න මහ ගන්න. ඊට පස්සේ මේකේ පොට් එකේ පෙරලෙන එක වළක්වන්න ඔයාලට පුළුවන් යටට ඝනකම් කාඩ්බෝඩ් එකක් මේ විදිහට වටේ කපලා ඇතුළට දාන්න. ඊට පස්සේ මේකට අවශ්‍ය තරම් මේ විදිහට පුළුම් පුරවන්න. ඊට පස්සේ පොට් එකේ උඩ කොටසට එන දුඹුරු පාට රවුම් කොටස මේ විදිහට ගොතාගමු. ඒකට මම තද දුඹුරු පාට කොටසක් තමයි අරගන්නේ. පළවෙනි වටේදී මේ විදිහට එක දම්වැලක් දාලා මේ විදිහට මැජික් රින් එක ඇතුළට සිංගල් ක්‍රොෂේ 6ක් මේ විදිහට පිරවිලි කරගන්න. ඒ විදිහට සිංගල් ක්‍රොෂේ 6 පිරවිලි කරගෙන දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. දෙවෙනි වටය පටන් ගමු. දෙවෙනි වටයේදී වැඩි කිරීමක් සිදු කරන්නේ මේ විදිහට එකකට දෙක ගානේ සිංගල් ක්‍රොෂේ දාගන්න මේ විදිහට. මේ විදිහට එක ස්ටිච් එකකට සිංගල් ක්‍රොෂේ දෙක ගානේ දාගෙන ඔක්කොම සිංගල් ක්‍රොෂේ 12ක් මේ විදිහට පිරවිලි කරගන්න. ඊට පස්සේ දාගත්ත පළවෙනි දම්වැලට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගෙන දෙවෙනි වටය අවසන් කරන්න. ඒදී එක දම්වැලක් දාගන්න. ඒ දාගත්ත දම්වැලට මේ විදිහට එක සිංගල් ක්‍රොෂේ එකක් දාගන්න. එතකොට එක ඉන්ක්‍රීස් එකක්. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට එක සිංගල් ක්‍රොෂේ එකයි. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට එක සිංගල් ක්‍රොෂේ එකයි. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. ඊට පස්සේ දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ හතරවෙනි වටේත් මේ විදිහට එක දම්වැලක් දාගන්න. දම්වැල දාගත්ත ස්ටිච් එකටම මේ විදිහට එක සිංගල් ක්‍රොෂේ එකක් දාගෙන එක ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් මේ විදිහට දාගන්න. ඒ කියන්නේ එතන ඉන්ක්‍රීස් එකක්. ඒ විදිහට වැඩි කිරීම සිදු කරපු ස්ටිච් එක ඉවර කරලා ඊළඟ ස්ටිච් දෙකට එක ගානේ සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකයි. එක ස්ටිච් එකටම සිංගල් ක්‍රොෂේ දෙක දාන්නේ. ඒ රටාවට වටේම පිරවිලි කරගෙන දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. පස්වෙනි වටයත් මේ විදිහට එක දම්වැලක් දාගන්න. ඒ දම්වැල දාගත් එකටම එක සිංගල් ක්‍රොෂේ එකක් දාගන්න. ඊට පස්සේ ඊළඟට තියෙන ස්ටිච් තුනට සිංගල් ක්‍රොෂේ එක ගානේ මේ විදිහට සිංගල් ක්‍රොෂේ 3 දාගෙන ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න. ඒ රටාවට වටේම පිරවිලි කරගන්න. ඉන්ක්‍රීස් එකයි සිංගල් ක්‍රොෂේ 3යි ඉන්ක්‍රීස් එකයි සිංගල් ක්‍රොෂේ 3යි. ඊට පස්සේ කලින් දාගත්ත දම්වැලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් මේ විදිහට සම්බන්ධ කරගන්න. ඒ විදිහට ඒ වටයත් අවසන් කරගන්න. 6 වෙනි වටය පටන් ගමු. 6 වෙනි වටයේත් මේ විදිහට එක දම්වැලක් දාලා දම්වැල දාගත් එකටම එක සිංගල් ක්‍රොෂේ එකක් දාගෙන
ඊට පස්සේ ඊළඟ ස්ටිච් 4කට සිංගල් ක්‍රොෂේ එක ගානේ සිංගල් ක්‍රොෂේ 4ක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඊළඟ ස්ටිච් වල එකට වැඩි කිරීමක් සිදු කරන්න. මේ විදිහට සිංගල් ක්‍රොෂේ දෙකක් ඒ ස්ටිච් එකට දාගන්න. ඊට පස්සේ නැවත ස්ටිච් 4කට සිංගල් ක්‍රොෂේ 4යි ඊළඟට ඒ 4 දාගෙන අවසන් වෙලා ඊළඟ ස්ටිච් එකට වැඩි කිරීමක් සිදු කරන්න. ඒ විදිහට 6 වෙනි වටේ අවසන් කරගන්න ස්ලිප් ටිච් එකක් දාලා. 7 වෙනි වටේදීත් මේ විදිහට එක දම්වැලක් දාගන්න. ඊට පස්සේ දම්වැල දාගත්ත එකටම තව සිංගල් ක්‍රොෂේ එකක් දාගන්න. එතකොට ඉන්ක්‍රීස් එකක්. ඊළඟ ස්ටිච් 5ට මේ විදිහට සිංගල් ක්‍රොෂේ 5ක් මේ විදිහට දාගන්න. එකකට එක ගානේ සිංගල් ක්‍රොෂේ 5ක්. ඒ 5 දාගෙන අවසන් වෙලා ඊළඟ ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්න. ඒ විදිහට ඉන්ක්‍රීස් එකක් වෙන්න. ඊට පස්සේ ඉන්ක්‍රීස් එක දාගෙන ඉවරලා ඊළඟ ස්ටිච් 5ට සිංගල් ක්‍රොෂේ 5ක් දාගන්න. ඊට පස්සේ නැවත ඉන්ක්‍රීස් එකක් කරගන්න. ඒ විදිහට වටේම පිරවිලි කරගන්න 7 වෙනි වටය. ඊට පස්සේ දාගත්ත පළවෙනි දම්වැලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඒ විදිහට දුඹුරු පාට රවුම් කොටසත් මේ විදිහට ගොතාගෙන අවසන්. ඊට පස්සේ මේ කොටස් දෙක එකට එකතු කරන්න තියෙන්නේ. ඒ එකතු කරනකොට මේ විදිහට ස්ලිප් ටිච් වලින් තමයි මේ විදිහට එකතු කරගන්නේ. මේ විදිහට ස්ලිප් ටිච් දදා වටේම පිරවිලි කරගන්න. මේ විදිහට පිරවිලි කරගෙන ඉතුරු වෙන නූල් කෑල්ල ඉදිකට්ටක් අරගෙන මේ විදිහට ඇතුළට මහ ගන්න පේන්නේ නැති වෙන්න. මේ තමා පොට් එකේ අවසන් නිමාව. ඔයාලට මේ දම්පාට මල ගොතන වීඩියෝ එක channel එකේ තියෙනවා ගිහින් බලන්න. ඉස්සරහට තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී සිටියාට බොහොම ස්තුතියි.